ගොඩක් ආදරෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. මේ දවස්වල රටේ වසංගතයක් වගේ පැතිරෙනවා. උණ, කැස්ස, ඒ වගේම බඩේ අමාරු වමනේ. ඉතින් ගොඩාක් පොඩි ළමයින්ට මේක හැදෙනවා. හරිම අමාරුයි හැදුනම මේ කියන රෝගී තත්ත්වෙට මමත් ඒ වගේම මගේ බබාලා දෙන්නත් ගොදුරු වුණා. ඉතින් මේ තත්ත්වය ඇති වුණාම අපේ ඇඟෙන් වතුර ප්‍රමාණයක් අයින් වෙනවනේ. ඒකට වෛද්‍යවරු කියන්නේ වතුර බොන්න ඕනි හොඳට කැඳ ඊළඟට සුප් වගේ දේවල් බොන්න ඕනි කියලා. නමුත් කෑම කන්න බෑ කෑම අරුචිය තියෙන නිසා. ඉතින් මට වෛද්‍යවරුන් කිව්වා badihal කැඳ හදලා ගෙනල්ලා දෙන්න කියලා. ඉතින් මේකෙන් යම්කිසි සුවයක් එනවා බඩේ අමාරු හිම තියෙන අයට. අනිත් එක තමයි ඒක ළමයි ආසාවෙන් කනවත් එක්ක. ඉතින් මටත් හිතුණා අද ඔයාලටත් මේක ප්‍රයෝජනවත් වෙයි කියලා හිතලා මේක ඔයාලට හදන විදිය කියලා දෙන්න. එහෙනම් අපි බලමු කොහොමද badihal කැඳ හදාගන්නේ කියලා. මේකට මම අරන් තිනවා කැකුළු හාල් මේ සැහැඳි දෙකක් විතර හොඳට හොදලා ගන්න ඕන. හොදලා අරගෙන මේක ලිපේ තියලා බැද ගන්න ඕන. සාමාන්‍යයෙන් කෝපි පාට වගේ වෙනකම්. විනාඩි 10ක් විතර මේ විදිහට හොඳට බැද ගන්න ඕන හාල් ටික සුවඳ එනකම්. මේ විදිහට බැදුනට පස්සේ අපිට තියෙන්නේ මේක හොඳට කුඩු කරගන්න. බ්ලෙන්ඩර් එකට දාලා කුඩු කරගන්නත් පුළුවන්. බ්ලෙන්ඩර් එකක් නැත්නම් වංගෙඩියකට දාලා කුඩු කරගන්නත් පුළුවන්. ඊළඟට ඒක භාජනයකට දාලා අවශ්‍ය ප්‍රමාණයට වතුර දාගන්න. ලුණු කුඩු චුට්ටකුත් දාගන්න. දාලා හොඳට මේ බත් ඇට තැම්බෙනකම් මේක උයා ගන්න ඕන. කෑම රුචිය තියෙන අයට මේක කන්න පුළුවන්. කෑම රුචිය ඇති වෙනවා. ඒ වගේම තමයි බඩ පොඩ්ඩක් අර වේලන ගතිය වගේත් ඇති වෙනවා මේක කෑවම. ඔයාලට මේක ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මම තවත් දවසක එන්නම්. ඔයාලට සුබ දවසක්.